ಏರಿ ತಿಳಿದುವಾ ಸ್ಯಾಮ ವಸರಕವ ಚೋಣಿ ಮಾಸೆ ತೊಣ್ಣ ನೀರಿದ ದಿನ ಲೋಕಪ್ರಿಯವರಂಗೆ ದಿನಲಿಂದ ಪೋಹರಟವ ಸಮರಣು ಲಭಣವಾ ಮೇ ದಸ್ ನಮಸಿ ದಹೆ ಪತ್ರೆ ದೀಪಮನ ಅಮೆರಿಕಾ ವಿನಾರಾಮು ಬವ ಸಮಹನ್ ವಿನವಾ ಎಕ್ ದಸ್ ನಮಸಿ ದಾಸೆ ಪಮನ ವಿನವಿಟ ಅಮೆರಿಕಾ ವಿ ಜನಾಧಿಪತಿ ಉ ಉಡ್ರೋ ವಿಲ್ಸನ್ ಮೇ ಅವ್ಯವಶ್ಯ ದಿನ ಸಮರಮಕ್ ಲೆಸ ಸಲಕವಿನ್ ಕಟಿಯುತು ಕರತು ವಿನವಾ ලෝ ඇතැම් රටවල් නොවැම්බර් 19 වෙනිදා ලොක පියවරුන්ගේ දින සමරන අතර ඇතැම් රටවල් විසින් තමන් තෝරාගත් දිනයන් හිදී එම දිනය සමරනවා. අම්මා සඳහු නොවේ හිරු එළිය දෙන්නේ දරුවන්ට සුව ජීවිතයක් ළඟා කරවන්න දහඩිය කඳුළු රුපියලට හරවා ජීවිත සටනක යෙදී සිටින්නේ ආදරණීය තාත්තා. ශ්‍රී ලාංකේය සංස්කෘතික පදනම් කරගත් අපි දෙමාපියන්ට සැලකීම ජීවිත දර්ශනයක් කරගත් පිරිසක්. මතුබුදු වන අම්මාට නියති විවරණ දෙන තාත්තා සමරන්නට වෙනම දිනයක් වෙලාවක් අවශ්‍ය නැතිවත් පිය සිනහ සමතක කළායි පිටොත් අදමත් මේ මතකයට නකල් කත හැකි නොවිත ඔබට සුබ දවසක්.